මේක සෙට් නෑ නේ බං. අඩෝ අඩෝ. වාසි වාසි. අමන අමන හැපි බර්ත්ඩේ කිය ආ අර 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 මොකක්ද ඒ කාගේද මේ හානවා මූ. කාගේ ෆෝන් එකද? 700යි කියන්නේ. මේ දැන් හරිනේ සොඳුරු මතක සටහනක් කියලා තියෙන්නේ. කාගේ ෆෝන් එකද? කෙල බං කෙල බං ආ 700 එකේ ගහලා තියෙන්නේ. මේ ඇත්තටම ඌ එද්දි ඌ එද්දි ඌ එද්දි ඔව් කියන්නේ. ඌ එද්දි 701 කරමුද? බිල්ලා එද්දි 701 කරමුද? 900වත් කරමු ඈ. 900වත් කරමු ඈ. මේ මේ එකපාරට මූ එද්දි සර්ප්‍රයිස් කරලා තියමුද? අඩෝ ඊසි බං. උගේ රැකපන්නමුද? පාන් පිටි ටිකකට වතුර ටිකක් දාලා මේ තියපන් ඕක හරි හරි මේ මේ ඉසුරුව සිරාවට මේ ඌවට ඌවට රැකපන්නමුද එකපාරටම? ඌ එද්දි 701 කරලා තියමුද? ඒ තව 100 100 120යි ඕනේ බං කරන්න පුළුවන්. අඩෝ ඊසි බං කීයක් ඉන්නවද බං ලයිව් ඔව් එකේ? යකෝ ලයිව් එකේ ඉන්න උන්ගේ මේ භාගයක් කරත් ඉවරයි. ඈ? එකෙක් බං පොඩි ඇකවුන්ට් එකක් හදා ගහනවා ඊසි. ඔව් ඉසුරු. ගාලා මේ එක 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 ටක් ගාලා දැන් 701 ගැහුවොත් ඉතින් බිල්ලට පාන් පිටි ටිකක් ගහලා බිත්තර දෙකක් ඔළුවේ ගහන්න හරි කියපන්. හරි හරි උට කරන්න දේවල් කරලා තියෙන්නේ මේ මෙතන ලයිව් එකේ උන් ටික සබ් කරන්න නෑ නේ ක්ෂණික පටස් එකේ. 100 අඩෝ 120යි බං. චැට් එකේ උන් එහෙනම් ඒ වැඩේ කරන්න නෑ නෑ 11:55 වෙන්න කලින් ගහමු. ඒ චැට් එකේ උන් ටික ක්ෂණික 700 කරමුකෝ තව පොඩ්ඩනේ ඉක්මනට. පුළුවන් පුළුවන් තව 100. ඌ ඌ එන්න කලින් ඕක ඉක්මනට එනවා. ඉක්මන් කරපන්. බිත්තර දෙකයි පාන් පිටි ටිකයි ඈ. හරි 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 වැඩ තියෙනවා. ඔව් ඕක කරපන්. ඉක්මනට ඌ එන්න කලින් ඌ එන්න කලින් හරිද? ඔව් ඌ එන්න කලින් මේ පැත්තේ හරියට හරි. කොළො ටික ටාර් ගාලා ඉක්මනට ඉක්මනට සබ් කරපල්ලකෝ. හරි හරි බිත්තරයක් හරි කෙලිමු. ඉක්මනට කරපන්කෝ ඉක්මනට කරපන්. එකක් නම් මදි ඈ දෙක තුනක් කෙලින්න ඕන මූණ මැදට. ඊසි 100යි. තව 95යි. හරියට තව පොඩ්ඩයි තව පොඩ්ඩයි තව පොඩ්ඩයි 95යි ඕනේ. 95යි 95යි. හරි. ඉක්මනට අපි අඩ තව පොඩ්ඩයි 90යි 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 90යි. අඩෝ අඩෝ ක්ෂණික ක්ෂණික බං. මේ කෝ සදුව මේට්ටුම ගැහුවේ නැත්තන් නේ ඈ. මේ පිටිපස්සේ ඒ කරුණ හරි. මුට්ට ඌ තාම එළිය ඌ තාම එළිය තව 80යි තව 80යි. ඉක්මනට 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 අල්ලගෙන ඉංගෝ ගිහිල්ලා මේ සදුව උඹ එළියට ගිහලා මොකක් හරි කරපන්කෝ. කියපන්කෝ ඒ ඒ වීල් එකේ යතුර නෑ කියපන්කෝ. ක්ෂණික ක්ෂණික පලයන් කවුරු හරි. තව අඩෝ තව අස්ත ගානක්. ඔව් ඔව් පොඩි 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 මොකක් හරි කියපන් පොර එනවා ඔහොම හිටපන් ඔහොම හිටපන්. මේ මම ඌව නවත්තගෙන පොඩ්ඩක් හිටපල්ලා පොඩ්ඩක් උඹලා ගහලා තියපන් ගහලා හරි හරි හරි. මේ ආයේ පිටි ටිකයි බිත්තර ටිකයි ඕනේ ඈ. ඔපෙත් ඈ අඩෝ තව 75යි. ඒ තව ටිකයි. සටපටා ගාලා ඕනේ ඈ. හැමෝම සබ්ස්ක්‍රයිබ් කරලා තියෙන්නේ කියලා බලලා ක්ෂණික සබ්ස්ක්‍රයිබ් පාරක් දාමු කරලා නේ කට්ටිය. මේ ටාර් ගාලා සබ් කරමු සබ් කරමු. රෙකෝඩ් ඔන් කරගනින් චැට් එකේ ඉන්න උන් ලොවෙත් මේක හෙට උදේ වෙද්දි ප්‍රයිවට් ඈ. ඔව් නෑ ලොවෙත් ඔව් ඔව්. දැන්ම රෙකෝඩ් ඔන් කරගනින්. තව 50යි අඩෝ 50යි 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 ඊසි. හරි හරි වදිනවා වදිනවා සට පට ගාලා. තව 50යි. අඩෝ අඩෝ. 48යි 48යි සුපිරි. 48යි 48. දැන්ම රෙකෝඩ් ඔන් කරගනින් අරුට ගහන බිත්තර පාර නැත්තම් අපරාධي උඹලගේ. ගැම්මට. තව ටිකයි. අම්මට හරිනේ බං. අඩ තව 30යි ඈ. තව 40යි. ඔන්න අරු වෙනවා අරු ආවොත් කියන්න එපා ඈ. ඒ නවතු. මොකද හරි වෙනල්ලා පේනවනේ බං. වැඩේ හරි වැඩේ හරි මාකසයට දුන්න මාකසයට දුන්න ඩයල් එක. 75යි. තව 25යි 25යි. ඒ තව 20යි තව 20යි තව 20යි තව 20යි. මේ බිත්තර ටික නම් ගහන්න ඕන ආයේ නැත්තම් වැඩක් නෑ මෙතන සදුවා එන්න ඔව් ඈ. එන්න දෙන්න එපා එන්න දෙන්න එපා. තව 20යි බං. තව 20යි ඈ මේ තව 20යි. ආයි ඒ තව තව පොඩ්ඩයි තව 15යි තව 15යි තව 16 තව 16 තව පොඩ්ඩයි ඈ. අඩෝ මේ කෙලපන් කෙලපන් මූණ මැදට කෙලපන් ඈ. තව 15යි යකෝ. ඒ තව තව 15යි. තව 15යි. සදුවා ගිහින් බලපන් සදුවා. ඔය පුටුව අරන් පලයන්කෝ. අරන් පලයන් ඌ. කොයි කොයි දැන් එන්න කියපන් දැන් එන්න කියපන් දැන් එන්න ගියා. දැන් එන්න ගියා පහයි. එන්න ගියා එන්න ගියා. ඒ ඒ තව 10යි තව 10යි. මේ ඒ දැන් දැන් හිමීට හිමීට එක්කම අරන්කෝ. හිමීට එක්කම අරන් තව 10 තව 5යි තව 5යි. 10යි. හිමීට එක්කම අරන්. දැන් එන්න. හිමීට එක්කම අරන් හිමීට එක්කම ගහන ටික ගෙනින් ගහන ටික ගෙනින් ගහන ටික ගෙනින් ගහන ටික එක්කම එන්න කියපන්. එක්කම අරන් මොකක් හරි කියලා එක්කම අරන්. මේ කොල්ලෝ ටික රෙකෝඩ් ඔන් කරගනින් රෙකෝඩ් ඒ උඹලා රෙකෝඩ් ඔන් කරගනි ඈ. ඔය රෙකෝඩ් ඔන් කරගනි. රෙකෝඩ් ඔන් කරගනින්. ඒ සදු මාකසයට ගියපන්. මාකසයට ගියපන්. අඩෝ තව තුනයි බං. තව තව දෙකයි තව දෙකයි තව දෙකයි. අඩෝ අඩෝ. මේ ඌ එද්දි ඌ එද්දි 70 75 පාස් කරලා තියෙන්න ඕනේ. 700 පාස් කරලා තියෙන්න ඕනේ. අම්මට තව එකයි. අඩෝ අඩෝ තව එකයි. තව එකයි. අඩෝ හරි හරි බඩු හරි. ආ කීවා. සදු හරි එකම හරි. අඩෝ. බිත්තර ටික ගෙනින් ආයෙ ගැහුවේ නැත්තම් වැඩක් නෑ මේ. වාසි වාසි. මම වැදිලා නෑ වගේ මම වැදිලා නෑ වගේ ඉන්න. ඒ මේක හරියන්නේ නෑ එන්ඩ් කරමු කියෝ. මේක මේක හරියන්නේ නෑ. ඔව්, ඔව්. හොඳටම කැම් එක මැද තියලා කියලාපන් බිත්තර ටික ඈ. නැත්තම් එහෙම කරමු. ස්ක්‍රීන්ෂොට් ගහන්න බෑ. මේක හරියන්නේ නෑ එන්ඩ් කරලා දාමු කිව්වේ. ඔව් ඔව් මේ ඒ මේක හරියන්නේ නෑ බං එන්ඩ් කරමු බං මටත් නිදිමතයි බං. ඒකට එන්න කියපන්කෝ. අඩෝ අඩෝ. මේ ඒ විසිරුවා මේක එන්ඩ් කරමු බං මගුල එපා වෙනවනේ බං හෙට ගහමු. දැන් නිදිත් මතයි වැදිලානේ බං ඉන්නේ. ඒක අර අරකත් එක කියව කියව ඉන්නව නේද? එන්ඩ් කරමු කියා එන්ඩ් කරමු කියා. කොයි මේ එන්ඩ් කරමු බං එපා වෙනවා බං. ඒ ආ ආවා ආවා ආවා. ඒ මේ එන්ඩ් අඩෝ, අඩෝ, අඩෝ. එපා වෙලා ඉන්නේ බං මේක සෙට් නෑ නේ බං. අඩෝ අඩෝ. පේන්නේ නෑ පේන්නේ නෑ අපි පල්ලෙහාට දාපන් කොළු මේට අපි පල්ලෙහාට දාපන්. අර මේ පේන්න බං. ඒ අපි පල්ලෙහාට දාන්න අපි පල්ලෙහාට. ඌට ඇහෙන්නෙත් නෑ බං මං හිතන්නේ. ඕයි 700ක් ඒ ඒ. 700යි ගේමින් චැනල් එකක් ඕයි ආ වාසි වාසි. ඕයි අමන අමන හැපි බර්ත්ඩේ කි ආ අර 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 මොකක්ද 700යි අඩෝ. ඒකේ දැන් ඔහොම කාපන් දැන් ඔහොම කාපන් දැන් ඔහොම කාපන්. 700යි කේ ඒ ෆෝන් එකේ යකෝ. ආ උකනා. ඕයි 700යි කේ ඒ අඩෝ. ඒ මේ ෆෝන් එක ඉවරයි බං. ඈ? මේ මෝ ෆෝන් එක ආ අප්පට කෑලි දෙකයිනේ බං ෆෝන් එකේ. කාගේ ෆෝන් එකද? කාගෙන්ද දන්නේ නෑ බං. ඒ කාගේද? ඒ කාගේද බං? මේ හානවමු. කාගේ ෆෝන් එකද? 700යි කේ ඒ මේට කොහෙද බං? හරි මගේ දැන් හරිනේ සුදු මතක සටහනක් කියලා තියෙන්නේ. කාගේ ෆෝන් එකටද ෂොට් එක දුන්නේ? මේට ගෙද බං? කෙලපන් කෙලපන් ආ මොනිටරේ මුට දෝෂෙද බං මතකෙද මේකට? හරිනේ. මේ මොනවද බං පොළොවේ ගහන්නේ? ඕයි ඕයි. මේකද බං? අන්ත අමාරු. දැන් ආයේ දැන් ඌ කමෙන්ට් කියවලා ඉවරයි. ආයෙ කමෙන්ට් කියවලා ඉවරයි. ඒකේ ඩිස්ප්ලේ නෑ බං. ඒක කෑලි. හෙට එකක් ගේන්න වෙන්නේ. මොනවද? මේ ඕකෙන් ගහපුවම ඕකගේ ඔළුවට. ඔව්. හරිනේ බං. ඕක උස්සලා ගහපන් ඔහුගේ ඔළුවට. ෆෝන් එකත් හරි. හරි. ඒකටත් හරි. ආ මට තියෙන එකත් වට්ටපන් කොහොම හරි. ඔව්. දැන් ඇත්තටම හොඳයි දැන් ඔබ චැට් එක බලන්නේ පුකෙන්ද? හරි මගේ. හරි මගේ. දුකට ගහගන්න. ඔව් බං ඒ 700යි අඩෝ කේක් එකත් ඉවරයි බං. හරි හරි මොනිටර් ගේමු මොනිටර් ගේමු මොනිටර් ගේමු මොනිටර් ගේමු මේ මගේ ෆෝන් එක මේ තියෙන්නේ ෆෝන් එක. මොකද්ද බං අර බ්‍රෑන්ඩ් එක බලපන් පොඩ්ඩක්. ඒකනේ. ඒ ෆෝන් එක. කාගේ ෆෝන් එකටද බං කෙළියේ? මේ චැට් එකක් බලන්න නෑ ඒකේ මොනිටරේ තෝ ගැහුවනේ පොළවේ. මේ මෙතන ඉන්න බැරි කේක් එක පොළවේ. ඉඳ ගන්න බෑ කේ. හරිනේ. මේ චැට් එක බලන්න යන්නේ නෑ. මේ අපරාධ ඉසුරුවා ඔබ චැට් එක කියවපන්කෝ. මේ කේක් could ටිකක් තමයි කන්න වෙන්නේ. බිල්ලට තැක පැනලලු ඉසුරු ඔබ බං. චැට් එක කියවපන් චැට් එක බලන්න එකක් නෑ මේක ගැහුවා ගොන් හරකා රිපෝට් වදීනු බං. ඒ මේ මොනවද බලපන් කේක් එක. ආ මට කේක් එක කවපන් කවපන් ඕකට කවපන් සෝස් දාලා කවපන්. මේ චැට් එක බලයි දැන්. කවපන්. ගහපිය ඔක්කොම චැට් එක ගහපන්. බලන්න උඹ මේ අපි හෙට යමන් මොනිටරයක් ගේන්න ඈ. ඕකේ ගහපි මූණට. මේ චැට් එක මේකට ගන්න චැට් එක මේකට ගන්න ඒ චැට් එක මේකට ගනි චැට් එක මේකට ගනින් අර බලපන්කෝ අර කේක් එක ගහපන් මූණේ. කේක් එක කවපන් ඕකට සෝස් දාලා. ඔය කේක් එක ගහපි ඔළුවට. හරි හරි චැට් එක ගත්තා චැට් එක. කවපන් කවපන්. අන්න අන්න මාකස් කවන්න හදන්නේ මාකස් කවන්න හදන්නේ. ඊ දැන් මෙතන ඉන්නවත් කවපන් කවපන් ඕක බං. අර ගුලියක් හදලා ආ. හරි හරි හරි. කෝ මං බිත්තරයක් නැද්ද බං? බිත්තරයක් විතරයි අඩු. කෝ මං බිත්තර? ඒකනේ බං. ආ මේ මොකේ මැපුන් කෙනෙක් වගේ බං මූ. බිත්තර දෙකක් තිබ්බනම් මරු බං. කැකුලි වගේ. ඉතින් අඩෝ මේ දැම්ම රෙකෝඩ් දාගනිමු තරම් තමයි ඈ මුන්ට නම්. ආයේ ලොවෙත් හෙට මේ ලයිව් එක නෑ හොයන්න. ආ මුන්ට පොඩි අය ලයිව් එකෙන් ගන්න පුළුවන් නේ බං. පස්සට ඇදලා ඉවරලා මචං රෙකෝඩ් එකක් දාලා ඉතින්. නෑ පොඩි අය ලයිව් එක තියෙනවා මුන්ට ආයේ. ආ ඔව්. ආ මට 700 එකේ. 700 එකේ හොඳ වෙලාවට වෙනවා අනේ. අපරාධ කේක් එක. ඕයි අර බලකෝ. ඕයි වාසි වාසි කියන්නේ වාසි කියන්නේ ඕයි වාසි කියන්නේ ඒ වුණාට අර බෝතලේ බං මේ හදලා තිබ්බේ නෑනේ. අර අරුන්ට වැදුනා අරුන්ට වැදුනා. ඒ මේ කනේ දැන් මොකද කරන්නේ? කනේ කෝ? මොකද්ද බං කියන්නේ? නෑ බං කියන එක. දැන් මෙතන යා මේ දැන් ඊට මේ වෙනවා ඒ මේ ඔය ලයිව් එක ඉන් කරන්නකෝ මේ. කැරි වැඩ කරන්න එපා. කැරි වැඩ කරන්න පුරුදු වෙන්න එපා. මූ බලපන්. අන්නන මූ කැරි වැඩේ කරන්න යන්නේ ඈ ලයිව් එකට. උඹ ගැහුවේ දැන් පොළවේ? නෑ නෑ. උඹ ලයිව් එක එන් කරගන්න බැරි නම මාතල් ඈ. කොහොමද එන් කරන්නේ? ඉතින් පේන්නේ නෑ. හරි හරි හරි. ඔය කරේ ඔය කරේ. ආ නෑ නේ. ඒ මේක ඇවිල්ලා ඒ බලපන්. හරි හරි එන්න උනා ලයිව් එක එන්න උනා ලයිව් එක එන්න උනා බං. ඒ මල. එන්න.